තාක්ෂණය පිළිබඳ සෝනවල හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා මේ එකතු වෙලා ඉන්න ටෙක්නිකල් ඩෑන් YouTube channel එකත් සමග ඔයාලට මතක ඇති. පහුගිය සතියේ මම subscribe button කීපයක්ම හඳුන්වලා දුන්නා. එක වීඩියෝ එකක් මගින් මම අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් එන්නේ YouTube content creator කෙනෙක් හැටියට කටයුතු කරන ඔයාලගේ වීඩියෝස් වලට තමන්ගේ channel එකේ නම දාලා ඒ වගේම තමන්ගේ channel එකේ logo එක දාලා වීඩියෝස් වලට subscribe button එකක් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා තමයි මේ වීඩියෝ එක පුරාවටම කතා කරන්නේ. එක දිගට මා සමග රැඳී ඉන්න. ඒ වගේම ඔයාලා දැනටමත් මගේ channel එකට අලුත් සමාජිකයෙක් නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. මේ වගේ YouTube සම්බන්ධ related වීඩියෝ එකක් දැම්ම සැනින්ම ඔයාගේ ළඟට ගෙන්න ගන්න. මේ පිළිබඳව අපි වීඩියෝ එකට ගිහිල්ලාම කොහොමද මේ තමන්ගේ channel එකේ නම ඒ වගේම channel එකේ logo එක දාලා subscribe button එකක් නිර්මාණය කරගන්නේ කියලා තමයි ඔයාලා වීඩියෝ එකෙන්ම දැනගමු ගිහිල්ලා. පළවෙනි කයින් මාස්ටර් ඕපන් කරාට පස්සේ plus කියන සලකුණ ක්ලික් කරලා 16 to 9 කියලා සිලෙක්ට් කරගෙන පළමුවෙන් මීඩියා කියන එකට ගිහින් අවශ්‍ය green screen subscribe button එක සිලෙක්ට් කරගන්න. මේ විදිහට මම සිලෙක්ට් කරගත්ත button එක මේ විදිහට තමයි ඔයාලට play වෙනවා මේ තිරේ දිස් වෙන්නේ. දැන් මම play කියන option එකට ගිහින් media කියන එක මගේ channel icon එක තමයි පළවෙනිම මේ subscribe button එකට set කරගන්නේ. ඔයාලට පුළුවන් ඔයාලගේ videos වලට මේ විදියට නිර්මාණය කරගන්න. මම මේ channel logo එක තමයි පළමුවෙන් set කරගන්න. මේ arrows වලින් පුළුවන් ඔයාලට adjustment කරගන්න. ඊළඟට මම layer කියන option එක භාවිතා කරලා ඔයාලට පෙන්වන්නේ channel name එක කොහොමද add කරගන්නේ. layer කියන එකට ගිහිල්ලා text කියන එකට ගියාම ඔයාලට ඔයාගේ channel name එක type කරගන්න අවස්ථාව තියෙනවා. මෙතනින් channel name එක type කරගෙන okay කියලා click කරාට පස්සේ පළමුවෙන් අපි මෙතනට මේ විදිහට select කරගෙන color එක වෙනස් කරගන්නවා. මේ වගේ black color එකක් තමයි මම මේ අකුරු වලට දෙන්නේ black color එකක්. ඊට පස්සේ අපිට මේකේ size එක වෙනස් කරගන්නවා. ඊට පස්සේ මෙතනින් මේ විදිහට size එක වෙනස් කරගන්න පුළුවන්. මේ විදිහට පහලින් adjustment කරන්න ඔයාලට අවස්ථාව තියෙනවා. දැන් මේ වීඩියෝ එක බලන ඔයාලට පේන්නේ මේ subscribe button එක මෙන්න මේ විදිහට තමයි මම සකස් කරගත්තේ. ඊළඟට මම කරන්නේ මේ subscribe button එකට හරියටම select කරගන්න in animation කියලා option එකට ගිහින් ඔයාලට පේනවා ඇති slides up කියලා තියෙනවා. පළමුවෙන් channel icon එක මේ විදිහට select කරගන්න. ඊට පස්සේ front මේ අකුරු slides up කියලා දෙනවා. in animation එකට ගිහින් ඔයාලට දැන් පේනවා ඇති මේක play වෙන්නේ කොහොමද කියලා මුලදීම. මෙන්න මේ විදිහට තමයි මුලදී play වෙන්නේ ඔයාලට. ඊට පස්සේ අවසානයේ මම මේ subscribe button එකේ මේ channel name එක channel logo එක කොහොමද වෙනස් කරගන්නේ කියලා පෙන්වන්න. ඔයා ඊට පස්සේ select කරගෙන out animation කියන එක select කරගන්න වෙනවා අනිවාර්යෙන්ම. out animation එක select කරගෙන slides down කියලා දෙන්න. ඊට පස්සේ ඒ වගේම out animation එකට ගිහිල්ලා ඔයාගේ අකුරු ටිකත් මේ විදිහටම select කරගන්න. slides down කියලා දෙන්න. ඊට පස්සේ මෙන්න මේ ආකාරයට තමයි මේ වීඩියෝ එක play වෙන්නේ. ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලගේ YouTube එකට වීඩියෝ සකස් කරගන්න පුළුවන්. අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් ආවේ එක subscribe button එක නිර්මාණය කරගන්න විදිය තමයි. ඔයාලට මේ වගේ කීපයක් subscribe button නිර්මාණය කරගන්න පුළුවන් ඔයාලට කැමති විදියට.
මේ වීඩියෝ පුරාවට යම් කිසි දෙයක් ඔයාලා දැනුමක් ලබා ගන්න ඇති. මේ වගේම අලුත් වීඩියෝ එකකින් නැවත තාමු යමු. තෙරුවන් සරණයි. සුබ දවසක් ඔයාලට.